Hello guys. අපි අද යන්නේ Gartmore Falls බලන්න. අපි කිව්වට අද මං තනියම තමා ගමන යන්නේ. ඉතින් අද උදේ 6:00 විතර තමා මං ගෙදරින් ආවේ. දැන් මේ වෙද්දි මං ඉන්නේ කිතුල්ගල. Gartmore Falls තියෙන්නේ මස්කෙලියේ. මං එන්නේ අවිස්සාවෙල්ල පැත්තේ ඉඳන්. මස්කෙලියට යන්න ඉස්සෙල්ලාම හැටන් වලට යන්න ඕනේ. Google Map එක දාගත්තාම ඔයගොල්ලන්ට ලේසියෙන්ම යන්න පුළුවන්. Gartmore වල අපිට බලන්න දියඇලි තියෙනවා, මවුස්සා කැලේ ජලාශය තියෙනවා. මම අද යන්නේ one day trip එකක්. ඉතින් මෙහෙට කොළඹ ඉඳන් දවසින් ගිහින් එන්න පුළුවන්. දැන් මං කිතුල්ගල පහු කරලා ගිනිගත්තේනට යන ගමන් ඉන්නේ. මේ Gartmore මස්කෙලියාවට බලන්න තැන් ගොඩක් තියෙනවා. one day trip එකක් හින්දා මට ඒ තැන් වලට යන්න වෙන්නේ නැහැ අද. මේ අනාතරමග ලක්ෂපාන දියඇල්ල, ඇබර්ඩීන් ඇල්ල වගේ තැන්වලටත් යන්න පුළුවන්. Gartmore Falls වල කෑම්පින් කරන්නත් හොඳයි. ඇල්ලේ මුදුන තමා කෑම්පින් කරන්න ගොඩක් අය තෝරගන්නේ. ඔයාලා දන්නවා හැටන් මස්කෙලිය කියන්නේ හරිම සීතල ලස්සන පැත්තක්. දැන් මං ඉන්නේ ගිනිගත්තේන ඉඳන් හැටන් වලට යන පාරේ. හැටන් වලට තව පොඩි දුරක් තමා තියෙන්නේ. ඔන්න මේ තියෙන්නේ හැටන් ටවුන් එක. හැටන් ටවුන් එකෙන් දික්කොය පැත්තට අපි යන්න ඕනේ. දික්කොය පැත්තට දාලා ටික දුරක් යද්දී අපිට මවුස්සා කැලේ ජලාශය පේන්න ගන්නවා. දික්කොය පාරේ ටික දුරක් එද්දී නෝවුඩ් හන්දිය හම්බෙනවා. නෝවුඩ් හන්දියෙන් හරවල සාමාන්‍යයෙන් කිලෝමීටර් එකමාරක් වගේ එද්දී පාර දෙකට බෙදෙනවා. එතනින් යන්න ඕනේ පාර බෝඩ් එකක් ගහලා තියෙනවා එතන. ඉතින් දැන් මම මේ ඉන්නේ යන පාරේ. මේ හරිම ලස්සනයි. පොඩි වැස්සකුත් සෙට් වුණා. හැමතැනම තේ වතු තියෙන්නේ. මාරම ලස්සනයි. ඉතින් මේ පාර දිගේ සාමාන්‍යයෙන් කිලෝමීටර් 20ක් විතර යන්න ඕනේ. ඔයාලා බස් එකේ එනවා නම් ඒත් පුළුවන් මේ පාරේ බස් යනවා. මේ යන ටිකේ නම් Google Map එක දාගෙන යන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි තව ටිකක් ඉස්සරහට යද්දි සිග්නල් අඩු වෙනවා. පොඩි වැස්සකුත් ආපු හින්දා මේ පාර මාර ලස්සනයි මේ වෙලාවේ. තනියම ගමනක් ගිහිල්ලා බලන්න ආස හිතුණා. ඒකයි මං අද මේ ගමන තනියෙන් ආවේ. ඉතින් මෙන්න මේ තැන මන් නැවැත්තුව පොඩ්ඩක්. මෙතන ලස්සන view එකක් තියෙනවා. මෙතන ඉඳන් තමා මං උදේට කෑවේ. මේ ඉන්නේ මගේ ගමන් සගයා. මෙයා තමා මාව හැමතැනටම එක්ක යන්නේ. ඔන්න ඉතින් මං උදේට කාලා එතන ඉඳන් ගමන පටන් ගත්තා. ඉතින් අතන ඉඳන් ඔහොම ටිකක් ඉස්සරහට යද්දී අපිට ගම්මානයක් වගේ තැනක් හම්බෙනවා. එතනින් හරවන්න පාරක් තියෙනවා. ඒ පාරෙන් ගියාම ලේසියෙන්ම Gartmore Falls වලට යන්න පුළුවන්. දැන් මේ යන්නේ ඒ පාරේ. මේ පැත්තේ ගොඩක් ටැමිල් අය තමයි ජීවත් වෙන්නේ. ඔයගොල්ලෝ පොඩ්ඩක් පාරවල් අහද්දි පොඩ්ඩක් දන්න අයගෙන් අහන්න.
මේ පැත්තේ ගොඩක් අයට සිංහල පොඩ්ඩක් කතා කරන්න අමාරුයි. කොහොමුණත් අවුලක් වෙන්න පාර එච්චර අමාරු නෑ හොයාගන්න. ඉතින් මෙන්න මේ තැන ඕගොල්ලෝ ගොඩක් වීඩියෝස් වල එහෙම දැකලා ඇති. අර පේන කන්දෙන් පොඩි දිය පාරක් වැටෙනවා, දිය ඇල්ලක් වගේ. ඉතින් අපි මේ ඉන්නේ මොකා ස්ටේට් එකේ. දැන් අපි ගාට්මෝර් ෆෝල්ස් ළඟටම ඇවිල්ලා ඉන්නේ. තව පොඩි දුරක් තමයි අපිට යන්න තියෙන්නේ. ඉතින් අර පල්ලෙහැම් පේන්නේ මවුස්සා කැලේ ජලාශයේ. මේ හරිය වටපිටාව මාරම ලස්සනයි. ඔන්න ඉතින් බයික් රයිඩ් එක ඉවර වෙලා බයික් එක මං ළඟ ගෙදරක දාලා පයින් යන්න ටික යන්න පටන් ගත්තා. ඕගොල්ලෝ වාහනවල එනවා නම් බය වෙන්න දෙයක් නැහැ, දාන්න තැන් තියෙනවා. ඒ ළඟ ගෙවල් වල පාකින් හදලා තියෙන්නේ. වාහන පාක් කරලා සාමාන්‍යයෙන් විනාඩි 7-8ක් යද්දී දියැල්ල ගාවට යන්න පුළුවන්. මෙතනත් පොඩි ගම්මානයක් තියෙන්නේ. අර ඈත පේන කන්දෙත් දියැල්ලක් වැටෙනවා. මාරම ලස්සනයි. ඔන්න ඉතින් අපි දියැල්ලේ මුදුනට ඇවිල්ලා ඉන්නේ දැන්. අද නම් මෙතන මාර සෙනගක් ඉන්නේ. වීකෙන්ඩ් නිසාද දන්නේ නැහැ. කලින් දවසේ කෑම් කරපු අයත් තාම ගිහිල්ලා නැහැ මං හිතන්නේ. මෙතන view එක නම් මාරම ලස්සනයි. මෙතැන්ට ඔයගොල්ලන්ට පවුලේ කට්ටිය එක්ක වුණත් එන්න පුළුවන්. කිසිම අමාරු හයික් එකක්වත් මොකුත් නැහැ. ඇවිල්ලා නාලා කරලා විනෝද වෙලා යන්න පුළුවන්. ඒ වුණාට අද නම් පොඩ්ඩක් කට්ටිය වැඩි. මෙතන වතුර එහෙම හරිම පිරිසිදුයි. හරිම ලස්සනයි. මෙතන සමහර කෑම්ප් සයිට් හදලම තියෙනවා. ඒවට නම් මං හිතන්නේ ගෙවලා තමා එතන කෑම්ප් කරන්න ඕනේ. සතියන්තේ නම් මෙතන කට්ටිය ගොඩක් වැඩි වගේ පේන්නේ. ඉතින් ඕගොල්ලොත් මෙතනට අනිවාර්යෙන්ම එන්න ඕනේ. මෙතන මාරම ලස්සන තැනක්. ඉතින් මම මෙතන ටික වෙලාවක් ඉඳලා දියැල්ලේ පල්ලෙහා තැනට යන්න ගියා. අපි ආපු පාරෙම ටික දුරක් පල්ලෙහාට යද්දි මෙන්න මේ වගේ තැනක් හම්බෙනවා. මේක නම් හරිම පාර නෙමෙයි, මං හිතන්නේ මෙතන ෂෝට් කට් එකක් තියෙන්නේ. මේ පාරේ වාහන නම් යන්න අමාරුයි. සාමාන්‍යයෙන් බයික් එක වගේ නම් යන්න පුළුවන්. මේ පාරේ ටික දුරක් යද්දි කෝවිලක් ගාවින් තවත් පාරකට වැටෙනවා පස් දාලා හදපු. ඔයාලා එනවා නම් මේ ෂෝට් කට් එක පාවිච්චි කරන්න එපා. හරි පාරෙන් එන්න. ඒ ෂෝට් කට් එක තියෙන තැනට පොඩ්ඩක් පල්ලෙහෙන් හරි පාර තියෙනවා. ඉතින් ඔන්න අපි ගාට්මෝර් වල පල්ලෙහා තැනට ආවා. මෙතනටත් වාහනේ ළඟටම යන්න බෑ. වාහනේ නවත්තලා පයින් තමා එන්න ඕනේ.
ඉතින් මේ ගාට්මෝ වැල්ල වැටෙන්නේ කෙලින්ම මවුස්සා කැලේ ජලාශයට. එහෙම තැන් ලංකාවේ හරි අඩුයි කෙලින්ම දිය ඇල්ලක් ජලාශයට වැටෙන තැනක්. ඉතින් මෙතන හරිම ලස්සනයි. ඉතින් ඔයාලා සිරීපාද ගිහිල්ලා තියෙයි නම් හැටන් පැත්තෙන් සිරීපාද ගිහිල්ලා එද්දී පාරට පල්ලෙහෙන් පේන ජලාශය තමා මේ තියෙන්නේ. ඉතින් ගාට්මෝවල මේ තැන් දෙක විතරක් නෙමෙයි බලන්න තියෙන්නේ. මරේ ඇල්ල තව ඒ වගේ ඇලි කීපයක් තියෙනවා. ඒ වගේම ගවරවිල තැන්නට එහෙමත් යන්න තියෙන්නේ මේ පාරේ තමා. ඉතින් මං ආපහු ගෙදර යන්න තමා දැන් හදන්නේ. ඉතින් මං අද තනියම තමා ගමන ආවේ. ඒකත් අලුත්ම අත්දැකීමක්. ඉතින් ඕගොල්ලෝ මොකද හිතන්නේ? සෝලෝ ට්‍රැවලින් වලට ආසයි ඉන්නවනම් ලයික් එකක් දාන්න වීඩියෝ එකට. ඉතින් ඔන්න ඔහමයි ගාට්මෝ ට්‍රිප් එක ඉවරුනේ. එක දවසින් ගිහිල්ලා එන්න හොඳ තැනක්. ඕගොල්ලොත් අනිවාර්යෙන් එන්න ගාට්මෝ ෆෝල්ස් බලන්න. එහෙනම් මං අදට ගිහින් එන්නම්. ආයි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.